සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා PRtechLK විසින් කියන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ Camtasia වීඩියෝ software එකේ තවත් එපිසෝඩ් එකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මම මීට ඉහතදී ඔයාලට ගෙනල්ලා තියෙනවා මේ Camtasia වීඩියෝ software එකේ ඉන්ටර්ෆේස් එක ඉන්ට්‍රොඩක්ෂන් කරලා තියෙනවා. ඒ වගේම එපිසෝඩ් නම්බර් 1 විදිහට ගෙනල්ලා තියෙනවා. කොහොමද මේ software එකට අපි වීඩියෝ ක්ලිප් එකක් ඇඩ් කරලා ඒක එඩිට් කරලා කොහොමද රෙන්ඩර් කරන්නේ එහෙම නැත්නම් එක්ස්පෝර්ට් කරන්න කියලා කොහොමද සම්පූර්ණව කතා කරලා තියෙනවා. නම්බර් 1 එපිසෝඩ් එක. ඉතින් මේ එපිසෝඩ් එකේ ඉන්නවම නම්බර් 2 විදියට මේ එපිසෝඩ් එකෙන් කතා කරන්නේ මේ software එකේ තියෙන library කියලා කොටසක්. ඒ library එකේ තියෙන icon මේ software එකේ default දීලා තියෙන ඒ icon කොහොමද අපි video editing වලට කොහොමද අපි යොදාගන්නේ කියන එකයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයා තාම PRtechLK YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා තිබුණොත් අපි මේ වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු දැනින් ඔයාට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ආරාධනා කරනවා දිගටම රැඳලා ඉන්න වීඩියෝ එක සමගින්. එහෙමනම් අපි මේ ගැන දීර්ඝව කතා කරමු වීඩියෝ එකට ගිහින්. එහෙමනම් ඔන්න පළමුවෙන්ම මම මේ විදිහට Camtasia video editing software එක open කරගෙන මේ video editing software එකේ editing interface එකේ තමයි මම මේ විදිහට ඉන්නේ දැන්. මෙතෙන්ට ආවට පස්සේ මෙන්න මෙතන දැන් මම ඉන්නේ මේ media library කියන media කියන tab එකේ තමයි මම ඉන්නේ. මෙතන ඔයාලට දිස්සෙනවා media bean කියලා මේ පල්ලෙහින් තියෙනවා මම video footage එකකුත් මේ විදිහට මේ media bean එකට add කරගෙන තියෙනවා. ඒ වගේම ඒ video footage එක මෙන්න මේ timeline එකේ track 1 එකට මම දෙපාරක් මේ විදිහට add කරලා මේ විදිහට දිස්සෙනවා. දැන් මේ විදිහට අපිට preview එක බලුවොත් මෙන්න මේ preview එකේ දිස්සෙන්නේ මේ video clip එක මේ විදිහට play කරොත් එහෙනම් මේ විදිහට දිස්සෙන්නේ මේ අපි timeline එකට add කරලා තියෙන video clip එක. ඊට පස්සේ අපි දැන් අද කතා කරන්නේ මේ episode එකෙන් මේ මෙන්න මේ මෙතන තියෙන මේ library කියන tab එක ගැන. මෙන්න මේ library කියන tab එක ක්ලික් කරාට පස්සේ බලමු අපි මම මේ විදිහට දැන් ක්ලික් කරනවා මේ library කියන tab එක. library කියන tab එක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා library කියලා මේ උඩම සඳහන් වෙනවා. ඒ වගේම මෙතන library Camtasia 2021 කියලා තියෙනවා. ඉතින් මේ විදිහට මම මේ drop down මෙන්න පහලට ගත්තට පස්සේ මෙන්න මේ විදිහට දිස්සෙන අපිට මෙතන list එකක් තියෙනවා. ඒ වගේම මේ assets අපිට download කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන manage library මේ විදිහට manage library අපිට manage කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ මෙතනක් තියෙනවා list එකක්. ඉතින් අපි ඉතින් තවත් මෙතනින් ඊට පස්සේ බලමු අපි මොනවද මේ මෙහෙම ආවට පස්සේ දැන් මේ library කියන එක open කරාට පස්සේ මේ උඩින්ම තියෙනවා මේ විදිහට ගත්තොත් එහෙනම් මෙන්න මේ විදිහට තමයි අපිට මේ library එකේ folders 6ක් තියෙනවා. මේ folders 6 මොනවද කියලා මම කෙටියෙන් හඳුන්වන්නම්. මේ උඩ මේකේ icons කියලා තියෙනවා. ඒකෙන් මෙතන තියෙන intros කියලා දෙවෙනියට, තුන්වෙනි folder එකේ තියෙන lower third, ඒ වගේම හතරවෙනි folder එකේ තියෙන motion background, ඒ වගේම පස්වෙනි එකේ තියෙන music tracks, ඒ වගේම හයවෙනි එකේ තියෙන outros කියලා මේ විදිහට මේ folders 6 හැඳින්වෙනවා. ඉතින් මම මෙන්න මේ icons කියන folder එකේ මුලින්ම මේ විදිහට තියෙන මෙන්න මේ arrow එක මේ පහළට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට මේ icons යටතේ මෙහෙම පහළට ආවම මෙන්න මෙතෙන්ට වෙනකම් මෙන්න මේ universal කියන folder ළඟට එනකම් තියෙන icon folder යටතේ තියෙන තවත් sub folders ටිකක් තමයි තියෙන්නේ. අපි බලමු උඩින්ම තියෙන building කියන එක මම මේ විදිහට open කරගන්නවා. මේ විදිහට open කරාට පස්සේ double click කරලා ඔයාට දිස්සෙනවා මෙන්න මේ විදිහට මේ building කියන folder එක ඇතුලේ තියෙන icon. මෙන්න මේ apartment 1 apartment 2 මේ විදිහට අපිට පුළුවන් මෙන්න මේවා අපේ video editing වලට යොදා ගන්න. මේ building කියන folder මෙතන icons කියන folder අපි open කරලා ඊට පස්සේ ඒක යටේ තියෙන building කියන එක තමයි මේ අපි දැන් open කරලා තියෙන්නේ. අපිට ඉතින් පුළුවන් මෙන්න මේ building අපිට මෙන්න මේ විදිහට ගෙනල්ලා මෙන්න මේ විදිහට මේ timeline එකට මේ විදිහට add කරන්න. ඔයාලට දිස්සෙන මම add කරාට පස්සේ දැන් මේ play head එක මේ විදිහට මේ අපි add කරපු මෙන්න මේ icon එක මත තියෙන නිසා මේ විදිහට අපිට දිස්සෙනවා මේ අපි add කරපු මෙන්න මේ building icon. ඉතින් අපිට පුළුවන් මේක මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය ප්‍රමාණයට විශාලත්වය අඩු වැඩි කරගෙන මේක අවශ්‍ය පරිදි ස්ථානගත කරගෙන අපිට පුළුවන් මේක edit කරලා මේ අපේ video editing වලට use කරන්න පුළුවන්. ඒ වගේ මෙතනින් පුළුවන් ඔයාලට මෙන්න මෙතන මේ setting ටික මෙන්න මේ විදිහට බලුවොත් එහෙනම් මෙතන තියෙන මේ setting ටිකෙන්
පුළුවන් අපිට මේකේ ස්කේල් එක හදන්න පුළුවන්. ඒ වගේ opacity එක අඩු වැඩි කරන්න පුළුවන්. ඒ වගේ දේවල් මෙතනදී අපිට සිද්ධ කරන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන ඒ වගේ මෙතන S සිට y දක්වා අගය Z ඒ වගේ width එක height එක මේ ඔක්කොම මෙතනින් මේ setting යටතේ හදන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් අපේ මෙන්න මේ mouse එක ගෙනල්ලා මේ විදිහට මෙන්න මේ කෙලවරේ තියෙන මෙන්න මේ P transform එකට මෙන්න මේ විදිහට අපිට drag කරන ගිනොත් මේක අඩු වැඩි කරලා අපිට හදා ගන්න පුළුවන් අවශ්‍ය පරිදි. මේ විදිහට තමයි මේ icon අපි යොදා ගන්න. ඉතින් අපි බලමු මේ building යටතේ බැලුවොත් මෙන්න මේ විදිහට තමයි අපිට දිස්සෙන්නේ. ඉතින් මේ building යටතේ icon. ඉතින් ඊට පස්සේ අපි බලමු අනිත් icon මොනවද තියෙන්නේ කියලා අපි තවත් බලමු. මම මේක undo කරගන්නවා මේ විදිහට. මේක delete කරලා දාමු. ඒක delete කරා ඊට පස්සේ මම මෙන්න මේ business කියන folder මේ විදිහට open කරන්න. ඉස්සලා අපි මේ building කියන එක මේ විදිහට close කරගමු open කරගමු. ඊට පස්සේ business කියන folder මම double click කරලා මේ විදිහට open කරනවා. ඉතින් business වලට ආවට පස්සේ මෙන්න මේ icon අපිට use කරන්න පුළුවන්. අපේ business video එකක් අපි edit කරනවා නම් අපිට පුළුවන් මෙන්න මේ icon ටික යොදාන අපේ editing එක කරගන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට මේ icon උත් අපිට මේ මේ විදිහට අරගෙන පුළුවන් මේ විදිහට set කරගන්න. මේ විදිහට calculator ඒ වගේ මෙන්න මේ icon එක ගත්තා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේවා අරගෙන මේ විදිහට adjust කරගන්න. මේ විදිහට අවශ්‍ය පරිදි adjust කරගෙන ඉතින් ඒවා යොදා ගන්න පුළුවන් අපේ අවශ්‍ය editing වලට. ඉතින් අපි බලමු දැන් තවත් මොනවද තියෙන්නේ කියලා. මම මේකත් මේ close කරගන්න මේ විදිහට building එකත් ඊළඟ education යටතේ ගත්තොත් මෙන්න මේ විදිහට education වලට අවශ්‍යයි කරුත් මේ විදිහට අපිට දිස්සෙනවා. ඉතින් අපිට මේවා use කරන්න පුළුවන් අපේ education පිළිබඳ අපි editing එකක් කරනවා. ඒකට අපිට use කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා insurance පිළිබඳ මේ විදිහට insurance වලට ගත්තොත් මේ විදිහට insurance වලට අවශ්‍ය ඒවා මෙතන තියෙනවා. insurance පිළිබඳ අපි episode එකක් tutorial එකක් කරනවා. ඉතින් අපිට ඒවා මේ විදිහට යොදා ගන්න පුළුවන්. ඊට මෙතන interface විදිහට ගත්තොත් මෙන්න මේ විදිහට interface හැඳින්වෙනවා. මේ විදිහට මේ battery වගේ icon තියෙනවා මෙතන interface වලට. ඉතින් ඒවා use කරන්න පුළුවන් අපිට interface වලට. මෙතන තියෙන off on ඒ වගේ දේවල් මේ විදිහට use කරන්න පුළුවන්. ඉතින් මම මේකත් මේ විදිහට close කරගන්නවා interface කියන එක. ඊට පස්සේ මම media කියන එක මේ විදිහට click කරලා අර දිසන මේ media වලට යොදා ගන්න icon මේ විදිහට අපිට media වලට යොදා ගන්න පුළුවන්. media පිළිබඳ අපි කරනවා නම් episode එක. ඊට පස්සේ මේ people මේ විදිහට people ගත්තාම මේ විදිහට මේ අපිට මෙන්න මේ වගේ people ගන්න පුළුවන්. people icon මේ විදිහට දිස්සන මේ තියෙන්නේ. මේවා අරගෙන ඉතින් අපිට මේකේ අපිට graphic විදිහට මේවා animation කරලත් හදන්න පුළුවන්. ඉතින් අපි ඉදිරියට කතා කරමු මේ කොහොමද මේවා animation කරන්න කියලා. අපි මේ subject එක ඉදිරියට කතා කරමු. ඉතින් ඊට පස්සේ මේක delete කරගන්නවා. delete කරගෙන ඊට පස්සේ මෙතනට ආවට පස්සේ social media ගත්තාම මේ තියෙන social media වල මේ විදිහට social media සම්බන්ධ icon තියෙනවා. ඉතින් අපිට මේවා යොදාන social media video editing අපිට කරන්න පුළුවන් මේ icon උපයෝගී කරගෙන. ඉතින් මම ඒකත් මේ විදිහට close කරගන්නවා social media කියන එකත්. ඊට පස්සේ අපි බලමු මේ transport ඒ වගේම මේ තියෙන transport පිළිබඳව flight, nav, ඒ වගේ helicopter, motorcycle, train හැමදේම මෙතන මේ විදිහට අපිට මේ icon use කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා universal කියලා folder එකක් තියෙනවා. අපි බලමු universal කියන එකෙත් මේ විදිහට universal කියන එකෙත් මෙන්න මේ icon අපිට use කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට close කරාට පස්සේ මේ තියෙන්නේ අපි දැන් මේ කතා කරේ icon යටතේ. icon යටතේ මම මේ icon කියන folder මේ විදිහට close කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මෙතන intros කියන එක මේ විදිහට click කරලා පස්සේ මේ තියෙන intros අපිට මේවා use කරන්න පුළුවන්. intros edit කරනවා නම් මේ විදිහට අරගෙන ඇවිල්ලා මේ timeline එකට දැම්මට පස්සේ මෙන්න මේ විදිහට අපිට මේවා මේ විදිහට මේ intros use කරන්න පුළුවන්. අපේ intro අපි create කරනවා නම්. ඉතින් ඒවා ඔයා experiment කරලා බලන්න. මම දීර්ඝව කතා කරන්නේ නැහැ මේ ගැන.
ඊට පස්සේ අපි මේ intro කියන එකත් මම මේ close කරගන්නවා. close කරගෙන ඉරලා මෙතන lower third කියන folder එකත් මම මේ විදිහට open කරගන්නවා. lower third ගත්තට පස්සේ අපි මෙන්න මේ lower third එකේ ගෙනත් මෙන්න මේ විදිහට ගමු. මේ වීඩියෝ එක දරගත්තා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් මෙතන type කරන්න මේ lower third එක edit කරගෙන අපිට අවශ්‍ය edit එකට use කරන්න පුළුවන් මේ lower third. ඉතින් lower third කියන එකත් මම මේ විදිහට close කරගන්නවා file එක. ඊට පස්සේ motion background කියන එක අපි බලමු. මම මේ විදිහට motion background කියන එක open කරන්න. මේ තියෙන motion background මේ විදිහට motion background අපිට use කරන්න පුළුවන් අපේ editing වලට මේ timeline එකට ගෙනල්ලා අපිට අවශ්‍ය නම් මේවා use කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ motion background අපිට use කරන්න පුළුවන්. ඔයාලට දිස්සෙනවා මේ විදිහට timeline එක දාලා මේ විදිහට play කරන්න පුළුවන්. මේවා ඉතින් අපේ video editing වලට use කරන්න පුළුවන්. ලේසියෙන් මේ විදිහට දීලා තියෙන මේ motion background. ඊට පස්සේ බලමු music track. මම මේ විදිහට මේ music track කියන එක open කරගන්නවා. මේ music track තියෙන්නේ මේ වගේ audio තියෙන්නේ. ඉතින් මේ audio ගෙනල්ලා අපිට පුළුවන් අපේ video clip වලට අවශ්‍ය background music විදිහට අපිට මේ music track use කරන්න පුළුවන්. මේ විදිහට අරගෙන ආවට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට track එක music track එක මේ විදිහට add කරලා මේ විදිහට use කරන්න පුළුවන්. ඉතින් අපි track එකට දාගෙන editing වලට. ඉතින් මම ඒකත් මේ විදිහට මේවා කරගන්නවා close කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මේ outros කියන එකත් මම විදිහට close කරනවා. open කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මේක මෙන්න මේ විදිහට ගෙනාවට පස්සේ මෙන්න මේවා use කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපේ වීඩියෝ වල put your text කියලා මේ විදිහට තියෙනවා. ඉතින් මේ outros කියන එක වීඩියෝ එක අවසානයේ දාන ඒවා තමයි මේ outros කියන්නේ. මේ thank for watching, put your text here. ඒ වගේ මේ විදිහට අපිට use කරන්න පුළුවන් මේ දේවල්. එහෙමනම් ඔන්න මේ Camtasia library ගැන මෙච්චරයි කතා කරන්න තියෙන්නේ. ඉතින් මේවා ඔයා එක්ස්පෙරිමන්ට් කරලා බලන්න. අපි ඉදිරියට බලමු මේ icon කොහොමද අපි මේ software එකේ කොහොමද අපි මේවා animation කරන්නේ. අපි මේවා උපයෝගී කරන timeline එක දාලා අපිට animation කරන්න අවශ්‍ය නම් කොහොමද ඒවා animate කරන්න කියලා අපි ඉදිරියට කතා කරමු. එහෙමනම් අද සුපුරුදුපත් සමගන යන කාලය ඇවිල්ලා. ඉතින් මේ වීඩියෝ එක පිළිබඳ ඔයාගේ අදහස් වලට comment section එකේ විවෘත කරන ගමන් වීඩියෝ එකට like කරන්න, වීඩියෝ එකට comment කරන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න වීඩියෝ එක share කරන්න. ඒ වගේම වෙනදාම මතක් කරනවා ඔයා තාම PRtechLK YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා තිබුණොත් අපි මේ වගේ වීඩියෝ එකක් upload කරපුවාම ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. එන්න අපේ PRtechLK YouTube channel එකට අපේ channel එකේ තියෙන ගොඩාක් අධ්‍යාපනික වීඩියෝ editing පිළිබඳ ඒ වගේම mobile phone application පිළිබඳ වීඩියෝ ගොන්නක් තියෙනවා. ඉතින් එහෙමනම් නැවත වීඩියෝ හම්බ වෙනතුරු අදට ඔබෙන් සමු ගන්නවා. බෙහෙවින්ම ස්තුතියි PRtechLK YouTube channel එක රැඳී සිටියට.